දිනපතා ඇහෙන අලුත්ම පුවත් දැනගැනීමට අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කුඩා සීනුව එබුවන් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්නටත් පුළුවන්. අභියෝජන අධිකරණ නියෝගයෙන් අනතුරුව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන සහ ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුන් පිරිසක් අතර විශේෂ සාකච්ඡාවක් අද පස්වරුවේ පැවැත්වුණා. ජනාධිපති ලේකම් කාර්යාලයේ පැවති එම රැස්වීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාද එක්ව සිටියා. මේ අතර ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන සහ හිටපු අමාත්‍ය බැසිල් රාජපක්ෂ අතර හමුවක්ද ඊයේ රාත්‍රියේ සිදුව තිබුණා. පැය එකමාරකට අධික කාලයක් ජනාධිපති නිල නිවසේ පැවති මෙම හමුවේදී රටේ වත්මන් දේශපාලන තත්ත්වය සම්බන්ධයෙන් අවධානය යොමුව ඇති බව වාර්තා වුණා. එමෙන්ම ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන සහ දෙමළ ජාතික සංවිධානය අතර විශේෂ සාකච්ඡාවක් අද පස්වරුවේ ජනාධිපති ලේකම් කාර්යාලයේදීද පැවැත්වුණා. දෙමළ දේශපාලන සිරකරුවන් නිදහස් කර ගැනීම සම්බන්ධයෙන් මෙහිදී ජනාධිපතිවරයාගේ විශේ෷ අවධානයක් යොමු කළ බවයි දෙමළ ජාතික සන්ධානය සඳහන් කරේ. මෙම සාකච්ඡාව සඳහා එම පක්ෂයේ නායක ආර් සම්බන්ධන්, පාර්ලිමේන්තු මන්ත්‍රී වරුන් වන එම් සුමන්දිරම්, සෙල්වම්, අඩෙක්කලානන්දන් සහ ධර්මලිංගන් එක්ව සිටියා. දෙමළ දේශපාලන සිරකරුවන් නිදහස් කිරීම සම්බන්ධයෙන් දෙමළ ජාතික සන්ධානය සමග ඉදිරියේදී යලිත් වරක් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන බව ජනාධිපතිවරයා මෙහිදී ප්‍රකාශ කළ බව පාර්ලිමේන්තු මන්ත්‍රී සෙල්වම් ප්‍රකාශ කර තිබුණා. දේශපාලන සිරකරුවන් නිදහස් කිරීම ගැන අපි අද කතා කළා. ඒ අයගේ සම්පූර්ණ විස්තර නීතිපති දෙපාර්තමේන්තුවේ නිලධාරීන් පැහැදිලි කළා. මේ සිරකරුවන් දැනට අවුරුදු 10ක 15ක සිට රඳවාගෙන ඉන්න අය. ජනාධිපතිතුමා කිව්ව දැනට ආණ්ඩුවක් නැති නිසා ආරක්ෂක කවුන්සලයේදී මේ ගැන සාකච්ඡා කරනවා කියලා. ඉන්පසුව ඉක්මන් විසඳුමක් දෙනවා කියලත් එතුමා කිව්වා. ඒ වගේම අලුත් ආණ්ඩුවක් ආවට පස්සේ මේ ගැටලුව ගැන තීරණයක් දෙනවා කියලා තවත් දිනයක අපිත් එක්ක යලිත් සාකච්ඡා කරනවා කියලා ජනාධිපතිතුමා කිව්වා. මේ අතර එක්සත් ජාතික පෙරමුණ සහ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන අතර තවත් සාකච්ඡාවක් අද රාත්‍රී 8ට ආරම්භ වුණා. ඔවුන්ද පසුගිය සිකුරාදා ජනාධිපතිවරයා සමග විශේෂ සාකච්ඡාවක නිරත වූ අතර එම සාකච්ඡාව අවසන් වූයේ එකඟතාවයකින් තොරව. අද පැවැත්වෙන සාකච්ඡාවේදී ජනාධිපතිවරයාගේ අවධානය යොමු කරන කරුණු පිළිබඳ සාකච්ඡා කිරීම සඳහා එක්සත් ජාතික පෙරමුණේ නායකයින් අද පෙරවරුවේ එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ සමග තවත් සාකච්ඡාවක නිරත වුණා. එක්සත් ජාතික පෙරමුණේ සමාජික පාර්ලිමේන්තු මන්ත්‍රී මනෝ ගණේෂ් සඳහන් කළේ උද්ගතව ඇති දේශපාලන අර්බුදය සම්බන්ධයෙන් ජනාධිපතිවරයා සමග අද රාත්‍රියේ පවත්වනු ලබන සාකච්ඡාව තීරණාත්මක අවසන් සාකච්ඡාව බව.